how far කොච්චර දුරද දුරක් ගැන ඉංග්‍රීසියෙන් අහනවා නම් අනිවාර්යයෙන්ම මේ වචන දෙක මතක තියාගන්න. how far කියන්නේ අපි කොච්චරක් දුරද කියලා ඉංග්‍රීසියෙන් අහන්න පාවිච්චි කරන වචනය. how far is it from Colombo to Kandy? කොළඹ ඉඳන් නුවරට කොච්චර දුරද? මේ කොච්චර දුරද කියලා කියන්න අපි how far දාලා මේ ප්‍රශ්නය අහනවා. how far is it from Colombo to Kandy? how far is it to the town? ටවුන් එකට කොච්චර දුරද? හිතන්නකො යාළුවෙක් ඉන්නවා ඔයාගේ ඔයාට අහන්න ඕනේ මෙතන ඉඳන් ටවුන් එකට කොච්චර දුරද කියලා. ඉතින් ඔයාට අහන්න පුළුවන් how far is it to the town? ටවුන් එකට කොච්චර දුරද? how far can you throw the javelin? javelin කියන්නේ ඔයාලා දන්නවා හෙල්ල විසි කරනවට. ඔයාට කොච්චර දුරක් හෙල්ල විසි කරන්න පුළුවන්ද? how far can you throw the javelin? throw කියන්නේ විසි කරනවට. how far is it to the airport? ගුවන් තොටුපළට එහෙම නැත්නම් එයාපෝට් එකට මෙතන ඉඳන් කොච්චරක් දුර තියෙනවද? ඉංග්‍රීසි වලින් ආන්නේ how far is it to the airport? how far do you walk a day? ඔයා දවසකට කොච්චරක් දුර ඇවිදිනවද? how far do you walk a day? how far does this road continue? ඔයා පාරක යනවා මේ පාර යනවා ඉවරයක් නැහැ. ඔයාට අහන්න ඕනේ මේ පාර තව කොච්චර දුරක් යනකම් තියනවද? how far does this road continue? how far can you swim? ඔයාට කොච්චර දුරක් පීනන්න පුළුවන්ද? ඔයාට පීනන්න පුළුවන් කෙනෙක් නම් ඔයාට කොච්චර දුරක් පීනන්න පුළුවන්ද? how far can you swim? how far is it from school to home? ගෙදර ඉඳන් පාසලට කොච්චර දුරක් තියෙනවද? how far is it from school to home? ඉතින් ඔයාලා බලන්න ඇති නේද මොනවද මේ එක දිගට කියාගෙන යන්නේ කියලා. ඉතින් මෙන්න මේ වගේ ඔයාට ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්න අවශ්‍යම කරන වාක්‍ය රටා ටිකක් තමයි අද වීඩියෝ එකෙන් අරන් එන්නේ. වාක්‍ය රටා 90කටත් වැඩි ප්‍රමාණයක් මෙතනින් එහාට සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න හැම වාක්‍යයක්ම ඔයාලගේ ජීවිතයට අතිශයින්ම වැදගත් වෙයි. අපි දැන් කතා කරන්නේ how long පාවිච්චි කළා කොහොමද කොච්චර වෙලාවක්ද එහෙම නැත්නම් කොච්චර කාලයක්ද කියලා අපි ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්නේ. ඉතින් මෙතනින් එහාට how long එක ඔයාලට භාවිතා කරන්න පුළුවන් වාක්‍ය රටාවල උදාහරණ කිහිපයක් මං අරගෙන එනවා. how long does this journey take? journey එකක් කියලා කියන්නේ ගමනක්. හිතන්නකො ඔයාට කොහෙද හරි යන්න ඕනේ කියලා ඔයා trip එකක් යනවා. ඒ trip එක තමයි journey එක. ඉතින් ඔයාට අහන්න ඕනේ මේ ගමනට කොච්චර වෙලාවක් යනවද කියලා. ඔයාට how long පාවිච්චි කරලා අහන්න පුළුවන්. how long does this journey take? මේ ගමනට කොච්චර වෙලාවක් ගත වෙනවද? say it again. how long does this journey take? how long did you stay at the bus stop for a bus? ඔයා බස් නැවතුම් පොලේ බස් ස්ටොප් එකේ බස් එකක් එනකම් කොච්චර වෙලා ඔයා බලාගෙන හිටියද? ඉතින් මේක කොහොමද ඉංග්‍රීසි වලින් අහන්නේ did පාවිච්චි කරනවා. මේක අතීත කාලේ නිසා how long did you stay at the bus stop for a bus? for a bus කියන්නේ බස් එකක් එනකම් ඔයා කොච්චර වෙලා බස් නැවතුම් පොලේ හිටියද කියන එක. how long will it take to fill it up? fill it up කියලා කියන්නේ මොකක් හරි දෙයක් පිරෙන්න. හිතන්නකො භාජනයක් වතුරෙන් පිරෙන්න කාලයක් ගත වෙනවා කියන එක. ඉතින් මේ වගේ වාට අහන්න ඕනේ මේක පිරෙන්න කොච්චර කාලයක් ගත වෙනවද කියලා. ඒක පිරෙන්න කොච්චර වෙලාවක් යයිද? අනාගත කාලය. how long will it take to fill it up? ඒක පිරෙන්න කොච්චර කාලයක් ගත වෙයිද? how long does the meeting take to end? රැස්වීම අවසන් වෙන්න කොච්චර කාලයක් ගත වෙයිද? how long does the meeting
take to end අවසන් වෙන්න කියන ලස්සන වචනයක් තියෙනවා මෙතන. take to end අවසානය දක්වා ගත වෙන්න කොච්චර වෙලාවක් යයිද? How long does the meeting take to end? How long do you sleep? ඔයා කොච්චර වෙලාවක් නිදා ගන්නවද? How long do you sleep? ඔයා කොච්චර වෙලාවක් නිදා ගන්නවද? How long do you sleep? පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න පුළුවන් නම්. How long has she had fever? ඇයට කොපමණ වෙලාවක් හිතන්නකො දවසක් දෙකක් වෙන්න පුළුවන් මෙතෙන්දී අහන්නේ ඒ වගේ කතාවක්. ඇයට කොච්චර වෙලාවක් කොච්චර කාලයක් උණ හැදිලා හිටියද? How long has she had fever? How long have you been married? කසාද බැඳපු කෙනෙක්ගෙන් ගිහිල්ලා අහන්න ඔයා කසාද බැඳලා කොච්චර කල් වෙනවද කියලා. How long have you been married? How long do you hope to stay in Sri Lanka? සුද්දෙක් හම්බුනාම අහන්න ඔයා කොච්චර කල් ලංකාවේ ඉන්න බලාපොරොත්තු වෙනවද? කොච්චර කල් කියන්න තමයි how long පාවිච්චි වෙන්නේ. How long do you hope to stay in Sri Lanka? ඔයා කොච්චර කල් ලංකාවේ ඉන්න බලාපොරොත්තු වෙනවද? How much කියන්නේ කොච්චරක්ද? කොච්චර ප්‍රමාණයක්ද කියන එක. අපි දැන් බලමු how much දාලා ඔයාලට අහන්න පුළුවන් හොඳම ප්‍රශ්න මොනවද කියලා. How much money do you have? ඔයාට ඕනේ යාළුවෙක්ගෙන් දැනගන්න ඔයා ළඟ කොච්චර සල්ලි තියනවද කියලා. ඔයාට අහන්න පුළුවන් වචනය තමයි how much money. හොඳට මතක තියාගන්න. How much money do you have? have කියන්නේ තියනවා කියන එක. ඔයා ගාව කොච්චර සල්ලි තියනවද? How much money do you have? How much milk in the bottle? මේ බෝතලේ කොච්චර කිරි ප්‍රමාණයක් තියනවද? හිතන්නකො ලීටර වලින් වෙන්න පුළුවන්, මිලිලීටර වලින් වෙන්න පුළුවන් කොච්චරක් තියනවද? How much milk is in the bottle? බෝතලේ කොච්චරක් කිරි තියනවද? How much time do we have to finish the exam? අපිට විභාගේ ඉවර වෙන්න කොච්චර කාලයක් තියනවද? හිතන්නකො දින වලින් වෙන්න පුළුවන්, පැය වලින් වෙන්නත් පුළුවන්. හැබැයි අහන්නේ how much time අපිට කොච්චර කාලයක් තියනවද විභාගේ ඉවර වෙන්න කියලා. How much time do we have to finish the exam? How much does it cost? මේක ඉතාමත් ප්‍රසිද්ධ වාක්‍යයක්. ඒකේ ගාන කීයද? එහෙම නැත්නම් ඒකේ මිල කොච්චරක් වෙනවද? ඉතින් කඩේකට ගිහිල්ලා මේ භාණ්ඩයේ මිල කොහොමද කියලා අහන්න පුළුවන් හොඳම සහ සරලම ඉංග්‍රීසි වාක්‍ය තමයි මේක. How much does it cost? How much is a coffee? කෝපි කෝප්පයක් නැත්නම් කෝපි එකක් කීයක් වෙනවද? How much is a coffee? How much traffic is there on the road? පාරේ කොච්චර වාහන තදබදයක් තියෙනවද? How much traffic is there on the road? පාරේ කොච්චර වාහන තදබදයක් තියෙනවද කියලා අහන්නේ මේ විදිහට. How much time do you spend online? online කියන්නේ අන්තර්ජාලයේ ගත කරන වෙලාවට ඔයා කොච්චර වෙලාවක් කොච්චර කාලයක් අන්තර්ජාලයේ ගත කරනවද? How much time do you spend online? spend කියලා කියන්නේ ගත කරනවට. How much sugar do you want in your tea? ඔයා තේ එකක් හදන්න කලින් අනිත් කෙනාට කොච්චර සීනි ඕනේද කියලා අහනවනේ. ඉතින් මේක අහන්නේ මේ විදියට. ඔයාගේ තේකට ඔයාට කොච්චර සීනි දාන්න ඕනේද? How much sugar do you want in your tea? How many කීයක්ද? අපි බලමු how many දාලා අපිට අහන්න පුළුවන් හොඳම ඉංග්‍රීසි වාක්‍ය මොනවද කියලා. How many friends do you have? ගොඩාක් යාළුවෙක් ඉන්න යාළුවෙක් ළඟට ගිහිල්ලා අහන්න ඔයාට යාළුවෝ කොච්චර ඉන්නවද? How many friends do you have? ඔයාට යාළුවෝ කී දෙනෙක් ඉන්නවද? How many friends do you have? How many kids do you have? ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? parent කෙනෙක්ගෙන් නැත්නම් දෙමව්පියෙක්ගෙන් අහන්න පුළුවන්. ඔයාට ළමයි කී දෙනෙක් ඉන්නවද? How many kids do you have? How many banks are there in this city? මේ නගරේ
බැංකු කීයක් තියෙනවද? How many banks are there in this city? banks කියන්නේ බැංකු වලනේ. How many banks කියලා කියන්නේ බැංකු කීයක් තියෙනවද කියන එක. How many banks are there in this city? How many fish are there in the tank? ටැංකියේ මාළු කී දෙනෙක් ඉන්නවද? How many fish? මාළු කී දෙනෙක් ඉන්නවද? How many fish are there in the tank? ටැංකියේ නැත්නම් මාල් ටැංකියේ මාළු කී දෙනෙක් ඉන්නවද? How many students are there in your class? ඔයාගේ පන්තියේ ළමයි කීයක් විතර ඉන්නවද? How many students are there in your class? ඔයාගේ පන්තියේ ළමයි කොච්චර ඉන්නවද? How many students are there in your class? How many water bottles do you sell per day? වතුර බෝතල් විකුණන මිනිස්සෙක්ගෙන් ඔයාට ගිහිල්ලා අහන්න පුළුවන්. How many water bottles do you sell per day? ඔයා දවසකට වතුර බෝතල් කොච්චර විකුණනවද? මතක තියාගන්න. How many water bottles do you sell per day? Per day කියන්නේ දිනකට කියලා කියන එක. How many languages do you speak? ඔයා භාෂා කීයක් විතර කතා කරනවද? How many languages do you speak? ඔයා භාෂා කීයක් කතා කරන්න දන්නවද? How many languages do you speak? How many years have you lived here? ඔයා මෙහි අවුරුදු කීයක් ජීවත් වෙලා තියෙනවද? How many years have you lived here? ඔයා මෙහි අවුරුදු කීයක් ජීවත් වෙලා තියෙනවද? මේ වෙනකොට කොහොමද අහන්නේ? How many years have you lived here? Which කියන පදය පාවිච්චි කරන්නේ කොයි එකද? එහෙම නැත්නම් කොයිකද? මොන එකද? අපි සිංහලෙන් මේ විදිහට අහනවානේ. ඉතින් ඉංග්‍රීසියෙන් which කියන පදය තමයි භාවිතා වෙන්නේ කොයි එකද? කුමන එකද කියලා කියන්න. අපි දැන් බලමු which දාලා හදන්න පුළුවන් හොඳම උදාහරණ කිහිපයක් ඔයාලගේ ලයිෆ් එකට ඉතාමත්ම වැදගත් වන. Which hand do you write with? ඔයාට දැනගන්න ඕනේද කවුරු හරි ලියන්නේ වම තින්ද දකුණට තින්ද කියලා. ඉතින් ඔයාට අහන්න පුළුවන් which hand do you write with? ඔයා කොයි අතින්ද ලියන්නේ? Which hand do you write with? ඔයා ලියන්නේ වම තින්ද? ඔයා ලියන්නේ දකුණ තින්ද? මොන අතින්ද ඔයා ලියන්නේ? Which hand do you write with? Which car did you buy? ඔයා කොයි කාර් එකද මිලදී ගත්තේ? කොහොමද හිතන්න කාර් ගොඩාක් තියෙනවා. ඔයාට අහන්න ඕන මොන කාර් එකද ඔයා ගත්තේ? Which car did you buy? ඔයා මොන කාර් එකද මිලදී ගත්තේ? Which shirt do you like to dress? shirt ගොඩක් තියෙනවා. ඔයාට අහන්න ඕනේ කොයි කමිසෙද ඔයා අඳින්න කැමති? Which shirt do you like to dress? ඔයා මොන කමිසයද අඳින්න කැමති? Which class are you in? ඔයා කොයි පන්තියද ඉන්නේ? ඔයා මොන පන්තියද ඉන්නේ? Which class are you in? ඔයා ඉන්නේ මොන පන්තියද? Which restaurant did you eat at? ඔයා කොයි රෙස්ටෝරන්ට් එකේද නැත්නම් කොයි හොටෙල් එකේද ඔයා කෑවේ නැත්නම් කෑම ගත්තේ? Which restaurant did you eat at? eat at කියන්නේ කොහෙට හරි ගිහිල්ලා කෑම කෑවා කියන එක. Which house is yours? The big one or the small one? ගෙවල් දෙකක් තියෙනවා. ලොකු ගෙයකුයි පොඩි ගෙයකුයි. ඔයාට අහන්න ඕනේ මේ ගෙවල් දෙකෙන් ඔයාගේ ගේ මොකක්ද? Which house is yours? The big one or the small one? කොයි ගෙදරද ඔයාගේ? ලොකු ගේද පොඩි ගේද? Which book of these did you read last night? ඔයා ඊයේ කියව්වේ කොයි පොතද? Which book of these did you read last night? Which tree in your land are they going to cut down? cut down කියන්නේ කපලා දානවට. ඔයාගේ ඉඩමේ තියෙන මොන ගහද ඔවුන් කපන්න යන්නේ? Which tree කොයි ගහද කියන එක තමයි මේ which tree වලින් අදහස් වෙන්නේ. Which tree in your land are they going to cut down? එයාලා කපන්න යන්නේ කොයි ගසද? How often කියන්නේ
කොච්චර වාර ගණනද අපි කියන්නේ නිතරම කියලා නිතර දෙයක් කරනවා නම් often කියලානේ අපි කියන්නේ කොච්චර කාලයක්ද කොච්චර වාර ගණනක්ද කියන එක තමයි how often වලින් අදහස් වෙන්නේ. අපි දැන් බලමු how often දාලා ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම වෙන වාක්‍ය රටා කිහිපයක්. How often do you upload photos to Facebook? ඔයා Facebook එකට ෆොටෝස් අප්ලෝඩ් කරන කෙනෙක් නම් ඔයා කොච්චර කාලයකට සැරයක්ද දවස ගානේද එහෙම නැත්නම් සතියකට සැරයක්ද කොහොමද ඔයා ෆොටෝස් අප්ලෝඩ් කරන්න? ඉතින් යාළුවෙක්ගෙන් මේක අහන්න පුළුවන් ඉතාමත් වැදගත් ප්‍රශ්නයක් කාලීන ප්‍රශ්නයක්. How often do you upload photos to Facebook? How often is there a bus to Kandy? කොයි වෙලාවල් වලටද නුවරට බස් එකක් තියෙන්නේ? මේකත් ඉතාමත් වැදගත්නේ. How often is there a bus to Kandy? How often do you watch television? ඔයා කොච්චර වාර ගාණක් දවසට කොච්චර පාරක් ඔයා TV බලනවද? How often do you watch television? How often do you meet your friends? ඔයා කොච්චර වාර ගාණක් ඔයාගේ යාළුවෝ හම්බෙනවද? මේක සිංහල තේරුම ගන්නකොට ටිකක් පරිස්සම් වෙන. මේකෙන් අහන්නේ නිතර ඔයාලා යාළුවෝ හම්බෙන වාර ගාන. මේ ඉංග්‍රීසියෙන් අහනකොට නම් ප්‍රශ්නයක් නෑ. මේ තේරුම ඔයා තේරුම් ගන්න ඕනේ. How often do you meet your friends? දන්නකො යාළුවෝ හම්බෙනවා කියලා සතියකට සැරයක්. ඉතින් මේ වගේ උත්තරයක් තමයි මේකෙන් අහන්නේ. How often did you used to smoke? ඔයා කොච්චර කාලයක් දුම් බිව්වද? හිතන්නකො දැන් එයා දුම් බොන්නේ නැහැ. ඉස්සර කරපු දෙයක් මේ අහන්නේ. වා ඉස්සර කොච්චර වාරයක් දුම් පානය කළාද? How often did you used to smoke? How often do you have classes? කොයි වෙලාවල් වලටද ඔයාට පන්ති තියෙන්නේ? How often do you have classes? How often do you brush your teeth a day? ඔයා දවසකට කී සැරයක් දත් මදිනවද? How often do you brush your teeth a day? How often are you punished by the principal? ඔයා කී සැරයක් කී පාරක් විදුහල්පතිතුමාගෙන් principal සර්ගෙන් දඬුවම් ලබලා තියෙනවද? How often are you punished by the principal? Whose කියන්නේ කාගේද නැත්නම් කාගේ එකක්ද කියලා අපි පාවිච්චි කරනවා. කාගේද කියන විශේෂයෙන්ම whose කියන වචනය පාවිච්චි වෙන්නේ. අපි බලමු whose පාවිච්චි කරලා ඔයාට අහන්න පුළුවන් හොඳම ප්‍රශ්න මොනවද කියලා. Whose birthday is it today? හිතන්නකො ඔයා ඔෆිස් එකට යනකොට එකපාරටම කේක් එකක් ගෙනලා කේක් කපනවා. ඔයාට අහන්න ඕනේ අද කාගේ උපන්දිනයද මේ තියෙන්නේ? Whose birthday is it today? අද කාගේද උපන්දිනේ තියෙන්නේ? Whose book is this? පොත් ගොඩක් තියෙනවා නැත්නම් එක පොතක් තියෙනවා. ඔයාට මේ පොත පෙන්නලා අහන්න පුළුවන්. Whose book is this? කාගේ පොතද මේ? අයිතිකාරයෙක් ඉන්නවා නම් කියන්න. Whose book is this? කාගේ පොතද මේ? Whose picture is this? කාගේ පින්තූරයද? කාගේ ෆොටෝ එකද මේ? Whose picture is this? මේක කාගේ පින්තූරයක්ද? මේක කාගේ ෆොටෝ එකක්ද? Whose father is in the army? කාගේ තාත්තද හමුදාවේ ඉන්නේ? Whose father is in the army? කාගේ තාත්තද හමුදාවේ ඉන්නේ? Whose house are you staying at? ඔයා කාගේ ගෙදරද? ඔයා මේ නැවතිලා ඉන්නේ කාගේ ගෙදරද? Whose house are you staying at? Whose pen did you borrow? ඔයා කාගේ පෑනද ඉල්ලගත්තේ? Whose pen did you borrow? Whose car is parked in my parking space? කාගේ කාර් එකද මගේ පාක් කරන එහෙම නැත්නම් මං කාර් පාක් කරන තැන නවත්තලා තියෙන්නේ මේ? Whose car is parked in my parking space? Whom කියන්නේ කාවද එහෙම නැත්නම් කාටද කියන එක. අපි දැන් බලමු whom දාලා හදන්න පුළුවන් හොඳම ප්‍රශ්න මොනවද කියලා. Whom did you meet at the party? ඔයාට පාටියේදී කාවද හම්බ වුණේ? Whom did you meet at the party? කාවද හම්බ වුණේ? Whom did you meet at the party? Whom
are they going to visit? ඔවුන් කාවද නැත්තම් කවුරුද බලන්න යන්නේ? Whom are they going to visit? ඔවුන් කාවද බලන්න යන්නේ? Whom did you see at the wedding? ඔයා wedding එකේදී කාවද දැක්කේ? Whom did you see at the wedding? Whom are you calling to? ඔයා කාටද මේ කතා කරමින් ඉන්නේ? Whom are you calling to? Whom do you know in the USA? ඔයා USA වලදී කාවද දන්නේ? Whom do you know in the USA? Whom do you want to invite for the party? ඔයා කාටද පාටියට ආරාධනා කරන්න යන්නේ? එහෙම නැත්නම් වාට කාටද පාටියට ආරාධනා කරන්න ඕනේ? Whom do you want to invite for the party? With whom does she go there? ඇය කා සමගද යන්නේ? නැත්නම් කාත් එක්කද ඇය යන්නේ? With whom does she go there? When කියන්නේ කීයටද? එහෙම නැත්නම් කවද්ද කියලා අපි කියන්නේ. එහෙම නැත්නම් ප්‍රශ්නයක් අහන්න පාවිච්චි කරන පදයක්. අපි දැන් බලමු when දාලා කීයටද? එහෙම නැත්නම් කවදද කියලා වාට අහන්න පුළුවන්. හොඳම ප්‍රශ්න ටික. When does the next bus depart? Depart කියන්නේ යම්කිසි ස්ථානයකින් පිටත් වෙනවට. ඊළඟ බස් එක පිටත් වෙන්නේ කීයටද? When does the next bus depart? When were you born? ඔයා ඉපදුනේ කවද්ද? When were you born? මේ when කියන එකෙන් දිනයක් තමයි අහන්නේ. When were you born? When do you wake up? ඔයා කීයටද උදේ සාමාන්‍යයෙන් නැගිටින්නේ? ඉතින් මේ ප්‍රශ්නෙත් අහන්න පුළුවන්. When do you wake up? ඔයා කීයටද නැගිටින්නේ? present tense වලින් තමයි මේක අහන්නේ. When do you wake up? When do you go to bed? ඔයා කීයටද ඇඳට යන්නේ? එහෙම නැත්නම් නිදා ගන්න යන්නේ කියන එකනේ මේකෙන් අදහස් වෙන්නේ. ඔයා කීයටද ඇඳට යන්නේ නිදා ගන්න යන්නේ? When do you go to bed? When should I call you back? මම කීයටද ඔයාට කතා කරන්න ඕනේ? When should I call you back? When should we leave this place? අපි කීයටද මෙහෙන් පිටත් වෙන්න ඕනේ? මෙහෙන් යන්න ඕනේ? When should we leave this place? When did you see her last? ඔයා ඇයව අන්තිමට දැක්කේ කවද්ද? When did you see her last? When is your birthday? ඔයාගේ උපන්දිනේ කවද්ද? When is your birthday? ඔයාගේ උපන්දිනේ කවද්ද? When is your birthday? Where කියන වචනය අපි දාලා කොහෙද කියලා තමයි අහන්නේ. අපි බලමු where කියන වචනය දාලා හදන්න පුළුවන් හොඳම වාක්‍ය කිහිපයක්. Where is the phone? කොහෙද ෆෝන් එක? හැම වෙලේම අහන ප්‍රශ්නයක්නේ. අහන්න ඉංග්‍රීසි වලින්. Where is the phone? කොහෙද ෆෝන් එක? Where can I get a taxi? ඔයා කොහේ හරි ගිහිල්ලා ඉන්නවා. අහන්න ඕනේ ටැක්සි එකක් ගන්න පුළුවන් කොහෙන්ද? කොහෙන්ද මට ටැක්සි එකක් ගන්න පුළුවන්? ටැක්සි එකට නගින්න පුළුවන්. Where can I get a taxi? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? simple question එකක්. සරලම ප්‍රශ්නයක්. Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Where does your father work? ඔයාගේ තාත්තා කොහෙද වැඩ කරන්නේ? Where does your father work? Where do you read books? ඔයා කොහේ ඉඳන්ද පොත් කියවන්නේ? Where do you read books? ඔයා කොහේ ඉඳලාද පොත් කියවන්නේ? Where are you building the new house? ඔයා කොහෙද අලුත් ගෙදර හදන්නේ? Where are you building the new house? Where do we hold the event? අපි කොහෙද උත්සවය පවත්වන්නේ? hold කියලා කියන්නේ යමක් පවත්වනවා කියන එක. Where do we hold the event? අපි කොහෙද උත්සවය පවත්වන්නේ? who කියන්නේ කවුද කියන එක. මොන පුද්ගලයෙක්ද? පුද්ගලයෙක් ගැන අපි අහන්න පාවිච්චි කරනවා who කියන පදය. දැන් අපි බලමු උදාහරණ කිහිපයකින්. Who are you? ඔයා කවුද? Who are you? Who is your father? ඔයාගේ තාත්තා මොනවද කරන්නේ? Who is your father? Who can speak English? කාටද ඉංග්‍රීසි කතා කරන්න? එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්. Who can speak English? කවුද ඉංග්‍රීසියෙන් කතා කරන්නේ? මේ ඕන තේරුමක් ගන්න පුළුවන්. Who can speak English? Who got the highest score?
කවුද වැඩිම ලකුණු ගත්තේ? ස්කෝර් වෙනකොට ඔයාට මාක් කියන එක පාවිච්චි කරන්නත් පුළුවන්. මාක් කියන්නේත් ලකුණු වලට තමයි. Who got the highest score? කවුද වැඩිම ලකුණු ගත්තේ? Who are you talking with? කාත් එක්කද නැත්නම් කවුද ඔයත් එක්ක කතා කරමින් ඉන්නේ? Who are you talking with? Who is the captain of your team? කවුද කණ්ඩායමේ නායකයා? Who is the captain of your team? How කියන්නේ කොහොමද කියන්න පාවිච්චි කරන පදයක්. how කොහොමද කියලා අපි බලමු උදාහරණ වාක්‍ය වලින්. How are you? ඔයාට කොහොමද? සරලම වාක්‍යයක් නේද how වලින් හදන්න පුළුවන්. How are you? ඔයාට කොහොමද? How was the film you watched last night? ඔයා ඊයේ රෑ බලපු ෆිල්ම් එක කොහොමද? How was the film you watched last night? How is your health now? ඔයාට දැන් සනීපද? ඔයාට දැන් හොඳද? How is your health now? How do you travel to Colombo? ඔයා කොහොමද කොළඹට යන්නේ? කොළඹට යන විදිහ තමයි අහන්නේ. by bus වෙන්න පුළුවන්, by car වෙන්න පුළුවන්, ඕන විදියක් වෙන්න පුළුවන්. How do you travel to Colombo? ඔයා කොහොමද කොළඹට යන්නේ? How can I learn English quickly? මම කොහොමද ඉක්මනින් ඉංග්‍රීසි කතා කරන්නේ? How can I learn English quickly? How does she know to cook pasta? pasta කියලත් කියනවා, pasta කියලත් කියන වචන දෙකම හරි. එයා කොහොමද pasta හදන්න දන්නේ? How does she know to cook pasta? Why කියන්නේ ඇයි කියන එක. අපි බලමු ඇයි කියන එක දාලා හදන්න පුළුවන් ප්‍රශ්න කිහිපයක්. Why do you study English? ඇයි ඔයා ඉංග්‍රීසි පාඩම් කරන්නේ? ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. Why do you study English? Why did you get married? ඇයි ඔයා කසාද බැන්දේ? ඕන කෙනකින් අහන්න කසාද බැඳපු why did you get married? ඇයි ඔයා කසාද බැන්දේ? Why is he angry with me? ඇයි ඔහු මාත් එක්ක තරහින් ඉන්නේ? Why is he angry with me? ඇයි ඔහු මාත් එක්ක තරහින් ඉන්නේ? Why should we spend less time on social media? ඇයි අපි social media වල අඩුවෙන් කාලය ගත කරන්න ඕනේ? Why should we spend less time on social media? Why did they lose the game? ඇයි එයාලා තරඟය පරාජයට පත් වුනේ? Why did they lose the game? ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා දැම්ම subscribe කරන්න. next video එකෙන් ඉක්මනටම හමු වෙමු.